guys අද අපි ගාල්ලට ඇවිල්ලා ඉන්නේ ගාල්ලේ ලේ ග්‍රෑන්ඩ් එකට ෂූට් එක තියෙන්නේ මේකේ බීච් එක තියෙන එහා පැත්තේ ඔසම් ප්ලේස් එක බලමු අද කොහොමද ෂූට් එක යන්නේ කියලා පාන්දර දැන් උදේ 5:50යි වෙලාව 5:50ට මේ වගේ තමයි බීච් එක ගොඩක් ලස්සනයි බීච් එක මෙතනින් මෙහෙටම තියෙනවා බලමු අද ෂූට් එක කොහොමද යන්නේ කියලා කොහොමද බලන්නේ ලේ ග්‍රෑන්ඩ් හොටෙල් එක තියෙන්නේ ගාලු කොටුව ළඟමයි. හැබැයි ඔයාලට පේන්නේ ගාල්ලේ කොටුව. එතකොට ප්ලේස් එක ලස්සන ප්ලේස් එකක් මම මෙතන කලින් ෂූට් කරලා තියෙනවා. ඩ්‍රෝන් ෂොට්ස් ඔයාලට දාන්නම් බලන්න හොටෙල් එකේ. අද නම් ඩ්‍රෝන්ස් අපි දාන්නේ නැහැ. මොකද අපි අද පර්මිෂන් ග්‍රාන්ට් කරේ නැහැ. ඒ හින්දා කලින් ගත්ත ෂොට්ස් වගේක් තියෙනවා. ඔයාලත් එක ෂෙයා කරගන්න මොන වගේද කියලා. ෂූට් එකකට සාමාන්‍යයෙන් හොඳ ප්ලේස් එකක්. මොකද බෑග්ග්‍රවුන්ඩ් එකේ බීච් එක තියෙනවා. ඒ වගේම මෙතන ග්‍රවුන්ඩ් එකත් හොඳට තියෙනවා. අපිට ෂූට් කරන්න. බලමු ෂූට් එක මොන වගේද යන්නේ කියලා. සෙට් වෙලා ඉන්න. කලින් කිව්වා වගේ මේ ලොකේෂන් එක ලොකේට් වෙලා තියෙන්නේ ගාලු කුටුව ළඟමයි. ඩ්‍රෝන් ෂොට්ස් වලින් ඔයාලා දකින්න ඇති ගාලු කුටුවේ තියෙන ග්‍රවුන්ඩ් එකත්. එතකොට මේ ලොකේෂන් එක ගැන තව ඩීටේල් ඔයාලත් එක්ක ෂෙයා කරනවා නම් මේ ලොකේෂන් එක ඇත්තටම අවුට්ඩෝර් ෂූට් එකටත් ගොඩක් හොඳයි. ඒ කියන්නේ අවුට්ඩෝර් වෙඩින් එකක් ඔයගොල්ලන් ප්ලෑන් කරනවා නම් ඒකටත් හොඳ ලොකේෂන් එකක් තමයි මෙතන. අවුට්ඩෝර් පෝරුවක් වගේ එකක් ඔයගොල්ලන්ට arrange කරගන්න පුළුවන් මේ ලොකේෂන් එකේ ලස්සනට. හොඳ වයිඩ් ඒරියා එකක් තියෙන හොඳට ඉඩ තියෙන ප්ලේස් එකක්. ඒ වගේම different location slots මෙතන අපිට available. ඒ වගේම මෙතන ඉන්ඩෝ ෂූට් වලට යනවා නම් ලස්සන ලොකේෂන් ස්ලොට්ස් කීපයක් තියෙනවා. මේක ඉන්ඩෝ යූස් කරන්නත් පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වයින් කීපයක්. කවර් එක lights කරනවා. මාළු බානවද? නොවැම්බර් වල රෙඩි වෙනවා. නොවැම්බර් වල රෙඩි වෙනවා මාළු බානවා. ට්‍රේනින් බඩ එක්ස්පීරියන්ස් තියෙනවනේ. ඔඩ මෝ ට්‍රේන් කරනවා. ඒක ඇත්තට කැම්පින් වීඩියෝ එක. ඒක මාළු බානවා කන්න. Okay. Good morning. School, yeah. ඒ අතරතුර අපි ෂූට් එක වැඩ ටිකක් ස්ටාර්ට් කරා. ඔයාලට පේනවා අපි යූස් කරන ඉක්විප්මන්ට් ලයිට් වේට් සෙටප් එකක් තමයි අදත් අපි යූස් කරන්නේ.
ෂූට් එකේ 90% විතර අපි ෂොට්ස් එක කැප්චර් කරේ අවුට්ඩෝර්. මොකද අපිට අවైలබල් ලයිට් එකකින් ලස්සන ෂොට්ස් ටිකක් කැප්චර් කරගන්න පුළුවන්. මොකද අපිට සන්රයිස් එකත් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් බලා ගන්න පුළුවන් ඔයාලට. ලොකේෂන් එකේ ලස්සනම ඒරියා එකක් තමයි මේ අවුට්ඩෝර් මෙන්න මේ හරිය. එතකොට එතන අපි ෂූට් එක ස්ටාර්ට් කරා. වැඩි හරියක් මම මගේ අවශ්‍ය ෂොට්ස් එක කැප්චර් කරගත්තේ එතන. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඉන්ඩෝ වලට යනවා නම් මම ඉන්ඩෝ වල ආසම ප්ලේස් එකක් තමයි මෙතන. එතකොට මොකද ඔයාලට පේනවා මෙතන ලොකු වයිඩ් ඒරියා එකකින් අපිට බීච් එකේ ෂොට් එකක් ඉන්ඩෝ ෂූට් එකට ඇඩ් කරගන්න පුළුවන්. Ya. Ini apa ya? Apa ya? Apa ya? Apa ya? apa ya? හරි හරි යා රයිට් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට මොන හරි අවශ්‍ය information එකක් තියෙනවා නම් comment section එකේ comment කරන්න. අපි ඒක share කරගමු. ඒ වගේම subscribe කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. Dulu udah kata